සුබ දවසක් හැමෝටම ස්නැප් ඇන්ඩ් කුක් මගේ channel එකට දත්තාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපි අද හදන්න යන්නේ රෙස්ටෝරන්ට් ස්ටයිල් එකටම හරිම ලේසියෙන් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදාගන්න පුළුවන් egg fried rice එකක්. ඉතින් එහෙනම් අපි ඉක්මනින්ම බලමු මේ රසම රස egg fried rice එක හදාගන්න අපිට ඕනි වෙන දේවල්. ඉතින් මම මුලින්ම අරගෙන තියෙනවා උයාගත්ත බත් ග්‍රෑම් 750ක්, බිත්තර 5ක්, පොඩි කැරට් අල දෙකක් ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. ඊට අමතරව පොඩි ගෝවා කෑල්ලක්, ලුණු කොළ කීපයක් පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. ඉතින් ඊට අමතරව මම මෙතන අරගෙන තියෙනවා පොඩි ලුණු ගෙඩි භාගයක්. ඒ වගේම සුදු ලුණු බික් 3ක් 4ක් වගේ පොඩියට කපලා අරගෙන තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයා කැමති නම් විතරක් ඔයාට පුළුවන් රම්පේ කරපිංච ටිකක් එකතු කරගන්න. ඉතින් මේ දේවල් වලට අමතරව අපිට ඕනි වෙනවා ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, තක්කාලි සෝස් සහ සෝයා සෝස්. ඉතින් අපි ඉක්මනින්ම බලමු අපේ ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්න විදිහ. ඉතින් මම මුලින්ම පෑන් එකක් ලිපේ තියලා පෑන් එක යන්තම් රත් වෙනකොට තෙල් මේස හැඳි 3ක් 4ක් වගේ එකතු කරගන්නවා. ඉතින් තෙල් ටික යන්තම් රත් වෙනකොට ඔයාලට පුළුවන් අපි කපාගත්ත සුදු ලුණු ටික වගේම රම්පේ කරපිංච ටික එකතු කරගන්න. ඉතින් රම්පේ කරපිංච සාමාන්‍ය රෙස්ටෝරන්ට් වල නම් පාවිච්චි කරන්නේ නැහැ. හැබැයි අපි ගෙදර රයිස් එකක් හදාගන්නකොට රම්පේ කරපිංච ටිකක් එකතු කරන එකෙන් හොඳ සුවඳක් වගේම හොඳ රසක් ලැබෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් අපේ ලුණු ටිකත් එකතු කරගෙන තවත් විනාඩියක් දෙකක් වගේ හොඳට ෆ්‍රයි කරගන්න. ඉතින් මේ වෙලේ ඔයාලට පුළුවන් පොඩියට කපාගත්ත කැරට් ටික සහ ගෝවා ටික එකතු කරගන්න. ඉතින් අපි ලුණු කොළ එහෙම නැත්නම් ලීක්ස් එකතු කරන්නේ අන්තිමට. මොකද ඒකේ වැඩි තැම්බෙන්න දෙයක් නැති නිසා ලස්සන කොළ පාටට අපිට ගන්න පුළුවන් අන්තිමට එකතු කරගත්තම. ඉතින් අපේ කැරට් ටික සහ ගෝවා ටික විනාඩි දෙකක් වගේ හොඳට ෆ්‍රයි කරගෙන බිත්තර ටික එකතු කරගන්න ඕනි. ඉතින් ඔයාට බිත්තර අඩු වැඩි කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් බිත්තර ටිකත් එකතු කරලා ලිපේ ගින්දරත් මධ්‍යම ප්‍රමාණයට තියාගෙන විනාඩි 2-3ක් වගේ බිත්තර ටිකත් හොඳට ෆ්‍රයි කරගමු. ඉතින් මේ වෙලේ ඔයාට පුළුවන් ලුණු කුඩු ටිකක් රස අනුව එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ බත් ටික එකතු කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් නම් බත් එක කලින් දවසේ උයලා ෆ්‍රිජ් එකේ තියලා පාවිච්චි කරන්න. මොකද සීතල බත් එකතු කරාට පස්සේ අපේ ෆ්‍රයිඩ් රයිස් එක ගොඩක් රසට හොඳට ෆ්‍රයි කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ හොඳට මේ දේවල් ඔක්කොම ටික මික්ස් කරගන්න. ඉතින් මම තාම ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තමයි තියාගෙන තියෙන්නේ. ඉතින් හොඳට විනාඩි 3-4ක් අපේ බත් එක ෆ්‍රයි කරගන්න ඕනි. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් අපේ ලුණු කොළ ටික එකතු කරගන්න. ඉතින් මම ලුණු කොළ වලින් භාගයයි එකතු කරගන්නේ. ඊටු භාගේ අන්තිමට එකතු කරගන්න අරන් තියාගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් අපේ තක්කාලි සෝස්, සෝයා සෝස් එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ ආයෙත් හොඳට මික්ස් කරගෙන රස අනුව ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න. ඉතින් ගම්මිරිස් ටිකත් එකතු කරගත්තට පස්සේ අපිට තියෙන ලිපේ ගින්දර හොඳට වැඩි කරගෙන බත් එක තවත් විනාඩි 4-5ක් වගේ වැඩි ගින්දරෙන් ෆ්‍රයි කරගන්න. ඉතින් මේ වෙලේ හරිම සුවඳයි. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙලේ ලුණු රස බලන්න. ලුණු මදි වගේ නම් තව ලුණු කුඩු ටිකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ලිපේ ගින්දර වැඩි කරගෙන හොඳට ෆ්‍රයි කරන්න. ඉතින් අපි හොඳට ෆ්‍රයි කරාම තමයි අපිට කඩේ රසටම හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි අජිනමොටෝ සුප් කැට වගේ දේවල් පාවිච්චි කරේ නැති වුණාට රෙස්ටෝරන්ට් ස්ටයිල් එකටම හරිම රසට අපේ එග් ෆ්‍රයිඩ් රයිස් එක මේ වෙලේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක හදලා බලන්න. මේක හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. ඉතින් මම මේ අද දුන්න ක්වොන්ටිටිස් වලින් 4 දිනකට 5 දිනකට ඇති වෙන්න මේ බත් එක අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ එග් ෆ්‍රයිඩ් රයිස් එකත් එක්ක හදාගන්න රසම රස චිලි පේස්ට් එකක් ඔයාට ඕනි නම් මම රෙසිපි එක ලින්ක් එකේ දාන්නම්. ඉතින් ඔයාට පුළුවන් රස චිලි පේස්ට් එකක් එක්ක අපේ මේ බත් එක රස විඳින්න. ඉතින් ඔයා මේ රෙසිපි එකට කැමති නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයා තාම අපේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් යන්න කලින් සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. ඉතින් එහෙනම් තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්.